හැලෝ මේ අවුරුද්දේ ඔයාලගේ හෙල්ත් එක ගැන හිතන කට්ටියට පොඩි ටිප්ස් හතරක් දෙන්න යන්නේ. අනිවාර්යෙන් ඔයාලා මේ ටිප්ස් හතර ෆලෝ කරලා තියාගන්න. පළවෙනි එක තමයි රෙගියුලර් එක්සර්සයිස්. රෙගියුලර් එක්සර්සයිස් කියන්නේ ඔයාගේ ඩේලි ඇක්ටිවිටි එක ලෙවල් එක මැනේජ් කරලා තියාගන්න. ඒ කියන්නේ daily your physical activity whatever. So second one, eat well. ඒ කියන්නේ ඔයාලාගේ කෑම එක දැන් පොඩ්ඩක් ඒ කියන්නේ හෙල්ති පැත්තට පොඩ්ඩක් බර කරලා තියාගන්න. හරි, තුන්වෙනි එක manage your stress. එතකොට ඔයාට ස්ට්‍රෙස් තියෙනවා නම් පොඩ්ඩක් ඒ ස්ට්‍රෙස් එක මැනේජ් කරගන්න. හරි. ස්ට්‍රෙස් එක අනිත් එක තමයි ස්ට්‍රෙස් එක මැනේජ් කරගන්න සපෝට් එකක් ඕන නම් අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් හරි මැසේජ් එකක් හරි දාන්න. ඒකට මම සපෝට් එකක් දෙන්නම්. අනිත් එක තමයි number 4. Number 4 එක තමයි sleep well. අනිවාර්යෙන් ඔයාගේ ස්ලීප් එක මැනේජ් කරගන්න ඕනේ. අඩුම තරමේ පැය 6කටවත් සීමා කරගන්න ඕන. එහෙම නැත්තම් පැය 8ක් නිදා ගන්න පුළුවන් නම් හොඳයි. හරි, ඔයාලා මේ ටික ෆලෝ කරලා තියාගෙන මට කාට හරි රිසල්ට් එකක් ආව නම් කමෙන්ට් එකක් දාලා තියන්න. මාසෙකක් විතර. එහෙම දවස් දෙකක් කරලා මේකෙන් රිසල්ට් එකක් ගන්න බෑ. අඩුම තරමේ මාසයක්වත් කරලා මට ෆීඩ්බැක් එකක් දෙන්න. Okay, thank you.